සුබ දවසක් හැමෝටම. අදත් මල් පැළ එකතුවක් අරගෙන ආවේ. මේ තියෙන ලස්සන ඕකිඩ් එකක්. මේක අංක 1. මේකේ පැළ තුනක් තියෙනවා. පැළ තුනක් සමග මේක රුපියල් 900කට දෙන්න පුළුවන්. මේක අංක 2. ඒ අංක 2 එකෙත් ඒ මේ ජාතියම තමයි ඉස්සෙල්ලා අංක 1 පෙනු ජාතියමයි. මේකේ මල් එක නැහැ. ඒක නිසා මේකෙත් පැළ තුන තියෙනවා. මල් කිමිත්ත විතරයි අඩු. මේක දෙන්න පුළුවන් රුපියල් 800කට. මේක ගොඩ මානෙල් එකක්. ලස්සන රතු පාටක් තියෙන්නේ. ඒකේ පැළයක් රුපියල් 250කට දෙන්න පුළුවන්. ඒ අංක 3. මේ අංක 4. ඒකත් ගොඩ මානෙල් එකක්. ඒක රෝස පාට. ලස්සන මලක් තියෙන්නේ රෝස පාට. ඒකේ පැළයක් දෙන්න පුළුවන් රුපියල් 200කට. මේක ටිකක් දුර්ලභ බ්‍රොමීලියා එකක්. ඒක අංක 5. මේකේ ලස්සන රතු පාට මලක් තමයි පිපෙන්නේ. මේකේ මල ඔයාලට බලා ගන්න පුළුවන් තම්නේල් එකේ තියෙන්නේ. මේකේ මල තමයි. ඉතින් මේ පැළ වලින් අවශ්‍ය පැළ ගන්න අය මට WhatsApp message එකක් දෙන්න. 070යි 74යි 75යි 222.